හෙලෝ යාළුවනේ. ඔයාලා ඉතින් මේ එකතුලා ඉන්නේ Power to PC Tech YouTube channel එකෙන් ගේන අලුත්ම වීඩියෝ එකක් එක්ක. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ දැන් මේ දවස්වල trending යන සතු කතා කරන වීඩියෝ කොහොමද Capcut එක use කරලා හදාගන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපට Capcut application එක ඕන වෙනවා. ඒකට අපට Capcut application එක download කරගන්න වෙනවා. මම කලින් මගේ PC එකට Capcut application එක download කරගෙන තියෙන හින්දා මම ආයෙ download කරගන්න යන්නේ නැහැ. මම ඔයාලට පහලින් description එකේ link එක දාගෙන යන්නම් download කරගන්න. download කරන්න දන්නේ නැත්නම් මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. උඩින් දාන card එකෙන් ගිහිල්ලා ඒකත් බලලා මේ වීඩියෝ බලන්න. එහෙනම් Capcut application එක open කරගන්න. හරි ඊට පස්සේ මෙතන create project කියලා තියෙන එක ක්ලික් කරන්න. හරි ඊට පස්සේ මෙතන Capcut application එකේ interface එක බලා ගන්න පුළුවන්. අපිට ගොඩක් tools මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. හරි අපි දැන් මෙතන import කියලා තියෙන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට ඕන සතාව හරි මිනිහෙක් හරි දාගන්න පුළුවන්. මම ඒක import කරගන්නවා. හරි ඊට පස්සේ ආයි මේ හරි ඊට පස්සේ අපි මේක drag and drop කරන මේ timeline එකට. හරි ඊට පස්සේ අපිට ඕනේ වෙනවා talking mouse එක. මම download කරගෙන තියෙන හින්දා මම ඒක import කරගෙන මෙතනට import කරගන්නවා. ඔයාලා download කරගන්න YouTube එකේ ගිහලා ගහන්න talking mouse green screen කියලා. ඊට පස්සේ මේ වගේ එකක් යනවා. ඒක download කරගන්න. ඔයාලට ඕන එක download කරගන්න පුළුවන්. ඒකත් මම අදලා දාගන්නවා. හරි. ඊට මේ පාට background එක අයින් කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙතන green screen video click කරලා දකුණු පැත්තේ උඩම තියෙන remove bg කියලා. එන්න ඒක click කරන්න. ඊට පස්සේ යට තියෙන chrome key කියලා එකක්. ඒක click කරා. ඒක ඉස්සරහින් tick එකක් තියෙනවා. ඒක tick කරගන්න. හරි. ඊට පස්සේ color picker කියලා එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මට හිතෙනවා මේක කපා ගන්න ඕනි කියලා. මම ඊට පස්සේ කපා ගන්නවා. ඒක කපා ගන්න මෙතනින් crop කරන්න පුළුවන්. split කරන්න. ඊපස්සේ මේ click කරලා මෙතන delete කරලා දාන්න පුළුවන්. ඊපස්සේ මම මේ පැත්ත ඇදලා දානවා. ඊපස්සේ හරි මම ඊට පස්සේ import කරගන්න මේ සතාට දාන්න ඕනේ voice එක. ඔයාලා නැත්තම් YouTube එකෙන් හරි හොයාගන්න. ඒකත් මම ඇදලා දාලා හදා ගන්නවා. හරි මම මගේ වීඩියෝ එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපි දැන් මේක එක්ස්පෝර්ට් කරගමු. දකුණු පැත්තේ නිල් පාට අයිකන් එකක් තියෙන එක්ස්පෝර්ට් කියලා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේක නමක් දෙන්න පුළුවන්. මේක එක්ස්පෝර්ට් වෙන තැන දෙන්නත් පුළුවන්. මම ඒකට ඩෙස්ක්ටොප් එක දෙනවා. මෙතන ෆ්‍රේම් රේට් එක ඔයා චේන්ජ් කරගන්න ඕනේ 60 fps කියන එකට. ඊට පස්සේ මෙතන බයිට් රේට් එක රෙකමන්ඩ් තියන්න. අනිත් ඒවා මොකුත් වෙනස් කරන්න එපා. ඔයා ඊට පස්සේ යට එක්ස්පෝර්ට් කියලා දෙන එක ක්ලික් කරන්න. මගේ වීඩියෝ එක්ස්පෝර්ට් වෙනවා. හරි මගේ වීඩියෝ එක්ස්පෝර්ට් වුණා. මම මෙතන කැන්සල් කරනවා. මම එක්ස්පෝර්ට් කරගත්තු වීඩියෝ එක මගේ ඩෙස්ක්ටොප් එකට ඇවිල්ලා තියෙනවා. අපි බලමු වීඩියෝ එක ඕපන් කරලා. හෙලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? හරි අද වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. මේ වීඩියෝ එක like කරන්න, share කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. මේ වගේ දේවල් දැනගන්න ඉන්න යාළුවන්ට share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු.